මාමේ දහම් කොහෙද? නානවා පුතා යා. පොඩ්ඩක් ඉඳන් ඉන්න දැන් එයි. මොකද පුතා ප්‍රැක්ටිස් ඉවරද? ඔව් තාත්තේ. කවද්ද පුතා ඔයාගේ චෙස් තරඟ තියෙන්නේ? අනිද්දා. මොකෝ මේ පාර දිනන්න පුළුවන් නේද? දිනන්න පුළුවන්. ඒත් ගිය පාර මාව පැරද්දපු කයින්දු ආවත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එයා මට වඩා දක්ෂයි වගේ. අහන්නකෝ තාත්තේ, තාම කයින්දුර දන්නේ නෑ අනිද්දා තමයි චෙස් තරඟ තියෙන්නේ කියලා. එයා ගමේ ගිහින් ඉන්නේ. අද කිව්වොත් තමයි එයාට අනිද්දාට එන්න පුළුවන් වෙන්නේ. දෙන්නව ෆෝන් එක එයාට කෝල් එකක් දීලා මතක් කරන්න. මල්ලි ඔයා කිව්වනේ එයා ඔයාට වඩා දක්ෂයි කියලා. එයා ආවොත් ඔයාට දිනන එකත් ෂුවර් නෑ කියලා කිව්වනේ. ඉතින් එයාට පණිවිඩය නොකිය ඉන්න. එතකොට ඔයාට ලේසියෙන් දිනන්න පුළුවන් නේ. පුතා අපි දිනන්න ඕනේ තමයි. ඒත් අනිත් කට්ටිය රවට්ටලා දිනන්න හොඳ නෑ. ඒක අපි අපිවම රවට්ට ගන්න වැඩක්. එහෙම රවට්ටලා ගන්න දිනුමෙන් ලැබෙන සතුට අපිට හරියට බුද්ධි විඳින්න පුළුවන්ද? අපි ජීවත් වෙලා ඉන්නකල් පුතා තරඟ කවදාකවත් රවට්ටලා දිනන්න හොඳ නෑ. අනුන්ව රවට්ටලා දිනනවට වඩා තමන්ගේ උත්සාහයෙන් දිනලා මනුස්සකම රැකගන්න එක ඊට වඩා ලොකු ජයග්‍රහණයක්.